ඔන්න ඉතින් ගොඩ දවසකට පස්සේ අපි නිවාඩුව ගත කරන්න තෝරගත්ත තැන තමයි මේ තියෙන්නේ. මෙතන නම සිනමන් ස්ටේට් විලා. ලස්සන තැනක්, පූල් එකක් තියෙනවා. ඉතින් අපි කට්ටිය ඔන්න අද ආවා සිනමන් ස්ටේට් විලා එකට. මෙතන ඔය තියෙන්නේ බාර් ඒරියා එක. අපි දැන් මේ ඇතුල් වෙන්නේ පූල් ඒරියා එකට. පූල් ඒරියා එකේ ලස්සන විව් එකක් තියෙනවා. නිල් කැටයට වතුර තියෙන තැනක් තමයි සිනමන් ස්ටේට් විලා එකේ පූල් එක. ඉතින් අපිට තියෙන එක්ස්පීරියන්ස් එකත් එක්ක යම් යම් අඩුපාඩු ටිකක් තිබුණට සාමාන්‍යයෙන් කෙනෙක්ට තමන්ගේ වැකේෂන් එක ගත කරන්න හොඳ තැනක් තමයි සිනමන් ස්ටේට් විලා කියලා කියන්නේ. මේ තැන මාතර මැද්ද වත්තෙන් ඇවිල්ලා කිලෝමීටර් හතරහමාරක් විතර ඇතුළට එන්න ඕන දෙවුන්දර පැත්තට. ඉතින් ඇත්තටම අවුලක් නැහැ. වීකෙන්ඩ් එකේ නම් ගොඩක් ෆ්‍රී. ඉතින් අපි ටිකක් ඇවිල්ලා රිලැක්ස් වෙනකම් මේ විදියට තමයි හිටියේ. චිල්ලාවක් එහෙම තියෙනවා. ඊට පස්සේ ඔන්න අපේ කට්ටිය පූල් එකට බැහැලා ඉන්නවා. මේ දවල් කෑම ලන්ච් එක හොඳටම තිබුණා. ඇත්තටම හොඳයි. කෑම ටික උපරිම රසට තිබුණා. ඉතින් ලොකුවට වීඩියෝ එක කරේ නැහැ. මෙතනින් වීඩියෝ එක අවසන්.